දස දහසක් බිසවුන්ගේ නුපුර හඬ මැද හිමියන් සෙව්වේ සීතා නම් අකීකරු හීනයකි. ඒ හීනයට දැවී මුළු රාජ්‍යයම අළු වෙද්දී නුඹ ඒ අළු මත හිඳ නැවත නැවතත් මැවූයේ හිමියන්ගේ ප්‍රේමයමය. ලෝකයම ඔහුව රාවණා නමින් හඳුනා ගනිද්දී නුඹ පමණක් ඒ දස හිසට පිටුපසින් වූ හිස් හදවත හඳුනා ගත්තෙහිය. අවසානයේ සීතා දිනූ රාමාට වඩා සියල්ල අහිමිව මියගිය රාවණාට නුඹේ පතිභක්තිය අසම්මතයේ පවා අභිමානයක් විය.